ෆෝන් එකක් ගද්දී බලන දෙයක් තමයි ෆෝන් එකේ තියෙන ලස්සන ඩිසයින් එක සහ ඩිස්ප්ලේ එක. ඉතින් ඔයා ලොකුවටම ඩිස්ප්ලේ ගැන හිතන කෙනෙක් නම් අනිවාර්යෙන් ඔයාට මේ ෆෝන් එක රෙකමන්ඩ් කරගන්න පුළුවන්. ඔයාට හයි පර්ෆෝමන්ස් තියෙන එහෙම නැත්නම් ෆ්ලැග්ෂිප් මට්ටමේ ප්‍රොටෙක්ෂන් එකක් තියෙන ඩිස්ප්ලේ එකක් තමයි ඉතින් මේ ෆෝන් එකෙන් අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ප්‍රොටෙක්ෂන් එක විදිහට එහෙම නැත්නම් හයි ප්‍රොටෙක්ෂන් එකක් විදිහට ඕනලා සඳහන් කරන විදිහට මේ ෆෝන් එකට ප්‍රධාන කීවර්ඩ්ස් 6කින් යුක්තව අපිට හයිලයිට් කරලා තියෙනවා. තියෙන ඩිස්ප්ලේ එක, එතකොට බැටරි කැපැසිටි එක, ෆෝන් එකේ තියෙන charging speed එක, එතකොට external virtual RAM එක සහ slim body එකට අමතරව ෆෝන් එකේ තියෙන කැමරා setup එක. මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ Honor x9a 5G ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ප්‍රධානම keywords සහ මේ ෆෝන් එකේ තියෙන specifications කොහොමද කියන එක ගැන. ශ්‍රී ලංකන් මුදලින් මිඩ්වේට් ගණයට තමයි මේ ඩිවයිස් එක අයිති වෙන්නේ. ඉතින් ඔයාලට වීඩියෝ එකේ සඳහන් කරන්නම් ඇවරේජ් ප්‍රයිස් සහ ෆෝන් එකේ තියෙන අලුත්ම ප්‍රයිස් කොහමද කියන එක ගැන. ඉතින් ඔයා අනිවාර්යෙන්ම මේ YouTube channel එක අලුත් කෙනා විසාබ YouTube channel එක subscribe කරන්න. ඩිසයින් එක සහ බොඩි මැටීරියල් එක ගැන කතා කරත් ඔයාලට බෑක් සයිඩ් එක ඔයාලට බලපු ගමන් බලා ගන්න පුළුවන්කම තියෙන මේ ෆෝන් එකේ තියෙන කැමරා setup එක. ඉතින් ඔයාලට රින් කැමරා setup එකක් තමයි ඉතින් මේ ෆෝන් එකට තියෙන්නේ. ඕනවල සඳහන් කරන විදිහට කැමරා setup එක ඔයාලට matrix star ring design කියන නමින් තමයි ඉතින් මේ ෆෝන් එකට back side එකේ තියෙන කැමරා setup එක හඳුන්වන්නේ. ඉතින් ඔයාලට triple camera setup එකක් තමයි තියෙන්නේ bum ring එකක් විදිහට. ඒ වගේම තමයි සාමාන්‍ය විදිහට ඔයාලට flash light එක බලා ගන්න පුළුවන්. ෆෝන් එකේ යට වගේ ඔයාලට Honor logo එක සාමාන්‍ය විදිහට තියෙනවා. එතකොට බැක් සයිඩ් එකේ වාට ග්ලාස් ෆ්‍රොන්ට් එකක් සහිතව මැට් ෆිනික් ලුක් එකක් සහිතව බැක් සයිඩ් එකක් තමයි මේ ෆෝන් එකට තියෙන්නේ. ෆෝන් එකේ බර වශයෙන් සඳහන් කරොත් වාට ග්‍රෑම් 175ක වගේ සාමාන්‍ය යුක්ත බරකින් සඳහන් කරන්න පුළුවන්කම තියෙන ඩිවයිස් එකක් තමයි මේ ෆෝන් එක. ඒ වගේම තමයි ෆෝන් එකේ ෆ්‍රේම් එක ගැන කතා කරොත් වාට 7.9 මිලිමීටර් thickness අගයක් තමයි තියෙන්නේ. වාට ගොඩක්ම හීනි ෆ්‍රේම් එකක්. ෆිල්ම් ෆ්‍රේම් එකක් තමයි ඉතින් වාට එහෙම නැත්නම් ගොඩක්ම පෙතිලි ෆෝන් එකක් විදිහට තමයි මේ ෆෝන් එක වාට හඳුන්වන්න පුළුවන්කම තියෙන්නේ. පැනල් එකක් විදිහට දකුණු පැත්තේ ෆ්‍රේම් එක ගැන කතා කරත් ඔයාලට පවර් බටන් එක සහ වොලියුම් අප් ඩවුන් බටන් දෙක බලා ගන්න පුළුවන්. වම් සයිඩ් එක නම් කිසිම දෙයක් නැහැ. උඩ සයිඩ් එක ගැන කතා කරත් ඔයාලට IR blast එක සහ noise cancellation microphone එක බලා ගන්න පුළුවන්. එතකොට use experience තියෙන කට්ටිය නම් සඳහන් කරන්නේ මෙන්න මේ IR blast එක නම් ගොඩක්ම slow ගතියක් තියෙන IR blast එකක් විදිහට. එතකොට යට සයිඩ් එක ගැන කතා කරත් ඔයාලට SIM එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි main microphone එක type C port එක සහ ඔයාලට speaker එක බලා ගන්න පුළුවන්. එතකොට SIM එක ගැන කතා කරත් ඔයාලට සාමාන්‍යයෙන් ඔයාලට SIM දෙකකින් යුතුව ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා nano SIM විදිහට. ස්පීකර් ගැන කතා කරත් ඔයාලට 24 බීට් එකක් සහිතව තියෙන ස්පීකර් එකක් විදිහට ඔයාලට සාමාන්‍ය sound quality ගැන කතා කරොත් 192 Hz audio quality එකක් තමයි සාමාන්‍ය quality එකක් විදිහට තමයි මේ ෆෝන් එකෙන් ඔයාලට single speaker එකෙන් ඔයාලට ගන්න පුළුවන්කම තියෙන්නේ. ඩිස්ප්ලේ එක ගැන කතා කරොත් ඔයාලට full view cutout එකක් සහිතව ඔයාලට notch display එකක් තමයි ඉතින් මේ ඩිස්ප්ලේ එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි අඟල් 6.67ක HD+ AMOLED color panel එකක් තමයි ඉතින් ඔයාලට මේ ඩිස්ප්ලේ එකට තියෙන්නේ. එතකොට මේ ෆෝන් එකට ඔයාලට H panel එකක් තමයි තියෙන්නේ. එතකොට 1 billion color rate එකක් සහිතව 120 Hz rate එකක් ඔයාලට මේ ඩිස්ප්ලේ එකෙන් බලා ගන්න පුළුවන්. ස්මූත්ව පාවිච්චි කරන්න පුළුවන්කම තියෙන විදිහට සහ touch sample rate එක ගැන කතා කරොත් ඔයා එහෙම නැත්නම් ගේමින් පැත්තට හිතනවා නම් ඔයා touch sample rate එක ගැන කතා කරොත් 300ක touch sample rate එකක් ඉතින් ඔයාලට ස්මූත්ව බලා ගන්න පුළුවන් මේ ඩිස්ප්ලේ එකෙන්. ඒ වගේම තමයි 800 nits brightness quality එකක් ඉතින් මේ ඩිස්ප්ලේ එකෙන් ඔයාලට සාමාන්‍ය quality එකක් එහෙම නැත්නම් average quality එකක් විදිහට ඔයාලට මේ ඩිස්ප්ලේ එකෙන් ගන්න පුළුවන්කමක් තියෙනවා. එතකොට screen record ratio එක ගැන කතා කරොත් 189.9ක screen record ratio එකක් මේ ෆෝන් එකෙන් ඔයාලට තියෙනවා. ඒ වගේම තමයි display resolution ගැන කතා කරොත් 1080ට 2400ක pixel ආකාරයක් තමයි ඩිස්ප්ලේ එකට තියෙන්නේ. 20.9ක aspect ratio එකක් සහ 395ක PPI density එකක් තමයි ඉතින් ඔයාලට ඩිස්ප්ලේ එකෙන් මේ ෆෝන් එකට තියෙන්නේ. ඩිස්ප්ලේ අතින් නම් ඔයාලට හොඳම quality එකක් විදිහට සඳහන් කරගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි මේ ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ ආවරණය. මේ ෆෝන් එක තියෙන්නේ ෆ්ලැග්ෂිප් ප්‍රොටෙක්ෂන් එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන. ඕනෑල සඳහන් කරන විදිහට super rain 4 කියන glass protection එක තමයි මේ ඩිස්ප්ලේ එකට අපිට ඔප්ටිමයිසේෂන් කරලා තියෙන්නේ. එතකොට මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එකෙන් ඔයාලට තව ෆීචර් එකක් එහෙම නැත්නම් ගොඩක්ම වැදගත් වෙන ෆීචර් එකක් තමයි තියෙන්නේ මෙන්න මේ ඔප්ෂන් එක 1920 PWM dimming ඔප්ෂන් එක. ඉතින් මේ ෆීචර් එක ගැන කතා කරලා ඔයාලා සාමාන්‍ය විදිහට හිතන්න ඔයා කැමරාවක් ඉස්සරහා මේ ෆෝන් එක ફોකස් කරද්දී එහෙම නැත්නම් වීඩියෝ කරද්දී ඔයාලට අනිත් ඩිවයිස් එක බලා ගන්න පුළුවන්. ඒ ඩිවයිස් එකේ ඔයාලට ගොඩක්ම ඉරියන ප්‍රමාණය වැඩි.
එතකොට මේ ෆෝන් එක නම් ගොඩක්ම ඉරියන ප්‍රමාණය අඩුවට තමයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් මෙන්න මේ ඔප්ෂන් එක කරා සාමාන්‍ය වාට ඩිස්ප්ලේ එකකින් ඇස් වලට වෙන හානිය ගොඩක්ම අඩු බලපෑමක් තමයි තියෙන්නේ. ඒ අතින් වාට ගොඩක්ම වැදගත් වෙනවා. ඉතින් මෙන්න මේ ෆීචර් එක ෆෝන් එකේ තියෙන කලර්ස් ගැන කතා කරත් වාට කලර්ස් තුනකින් යුක්තව බලා ගන්න පුළුවන්. එතකොට මේ ෆෝන් එකේ තියෙන hardware performance. ඉතින් hardware performance ගැන කතා කරත් වාට Android 12 version එකෙන් බලා ගන්න පුළුවන් Magic UI 6.1 version එකෙන් සහිතව වීඩියෝ බලන වෙලාවට ඉතින් වාට software update change වෙලා තියෙන පුළුවන්කම තියෙනවා. chipset එක ගැන කතා කරත් වාට Qualcomm Snapdragon 695 5G 6nm chipset එක තමයි තියෙන්නේ. එතකොට CPU එක විදිහට වාට octa-core CPU එකක් බලා ගන්න පුළුවන්. GPU එක ගැන කතා කරත් වාට Adreno 619 version එකෙන් GPU version එක තියෙනවා. ඉතින් වාට mid range price එකත් එක්ක වාට ලොකුවට ගැටලුවක් කියන්න දෙයක් නැහැ. ඉතින් මොකද වාට ඒ වගේම තමයි 120 Hz refresh rate එකක් තියෙනවා. ඉතින් ස්මූත් පාවිච්චි කරන්න පුළුවන්කමක් තියෙන විදියට සහ වාට touch sample rate එක ගැන කතා කරත් වාට 300ක touch sample rate එකකුත් තියෙනවා. ගේමින් පැත්තට උනත් ඉතින් වාට සාමාන්‍ය විදියට ගේම් පැත්තට වාට මේ ෆෝන් එක ફોකස් කරන්න පුළුවන්කම තියෙනවා. මොකද වාට හොඳ ඩිස්ප්ලේ එකක් විදිහට ගේම් පැත්තෙන් උදාහරණයක් ගත්තොත් වාට PUBG වගේ ඒවා ප්ලේ කරනවා නම් වාට graphic HD setting වල frame rate එක වාට hide වගේ දාලා ප්ලේ කරන්න පුළුවන්කම තියෙනවා. Call of Duty වගේ ගහනවා නම් hide graphic වල වාට frame rate max වගේ දාලා ප්ලේ කරන්න පුළුවන්කම තියෙනවා. casual උනත් සාමාන්‍ය විදිහට මේ ෆෝන් එකෙන් වාට හොඳටම performance ගන්න පුළුවන්කම තියෙන chipset එකක් ඉදිරියට recommend කරගන්න පුළුවන්. එතකොට ෆෝන් එකේ තියෙන internal storage සහ RAM management එක ගැන කතා කරත් වාට 6GB RAM සහ 8GB RAM වලින් මේ ෆෝන් එක වාට RAM versions දෙකකින් යුක්තව බලා ගන්න පුළුවන්. 128GB සහ වාට 256 maximum storage capacity එකක් මේ device එකට තියෙනවා. external virtual RAM එක ගැන කතා කරත් වාට maximum 8GB RAM එකක් ඉතින් මේ device එකට තියෙනවා. ඉතින් වාට 5GB දක්වා ඉතින් වාට external virtual RAM එකක් ඉතින් වාට මේ device එකට තියෙනවා. ඒ වගේම තමයි වාට maximum 13GB දක්වා ඉතින් වාට RAM management එකක් ඉතින් මේ device එකට තියෙනවා කියලා ඉතින් වාට හිතන්න පුළුවන්. හරි ඉතින් ෆෝන් එකේ තියෙන කැමරා සෙටප් එක. ඉතින් කැමරා සෙටප් එක ගැන කතා කරත් වාට මේ ෆෝන් එකේ තියෙන කැමරා සෙටප් එක නම් ලොකුවටම හොඳයි කියන තාත්වයක නැහැ. මොකද user experience තියෙන කට්ටිය නම් කියන්නේ කැමරා සෙටප් එක ගොඩක්ම බාල කැමරා සෙටප් එකක් තියෙනවා කියලා තමයි ඉතින් එයාලා සඳහන් කරන්නේ. ඉතින් කැමරා සෙටප් එක ගැන කතා කරත් වාට ට්‍රිපල් කැමරා සෙටප් එකක් තමයි තියෙන්නේ. ප්‍රධාන කැමරාව විදිහට වාට මෙගාපික්සල් 64ක ෆ්‍රේම් රේට් එක විදිහට f1.8 වලින් wide lens එකක් සහ මෙගාපික්සල් 50ක f2.2 ultra wide lens එකක් සහ මෙගාපික්සල් 2ක f2.4 macro lens එකක් වාට බලා ගන්න පුළුවන්. තව features කීපයක් සහිතව සහ වීඩියෝ රෙකෝඩින් ගැන කතා කරත් වාට 180p 30fps දක්වා විතරයි වීඩියෝ ක්වොලිටි එකක් ගන්න පුළුවන්කම තියෙන්නේ. අඩුම තරමේ mid range price එකට අනිවාර්යයෙන් 4K වත් තිබ්බනම් ගොඩක්ම දුරට වටිනවා. ඒ වගේම තමයි selfie cam එක. selfie cam එක ගැන කතා කරත් වාට මෙගාපික්සල් 16ක f2.5 wide lens එකක් තමයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. වීඩියෝ රෙකෝඩින් ගැන කතා කරත් වාට 180p 30fps දක්වා විතරක් වාට selfie cam එකේ වීඩියෝ ක්වොලිටි එකක් බලා ගන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන්ම මේ YouTube channel එක අලුත් කෙනෙක් විසාම YouTube channel එක subscribe කරන්න. sensor ගැන කතා කරත් වාට Face ID පහසුකම සහ in display fingerprint sensor එකක් තමයි ඉතින් වාට ගොඩක්ම fast බලා ගන්න පුළුවන්කම තියෙන මේ device එකට. එතකොට accelerometer එක, gyro sensor සහ proximity sensor සහ වාට compare sensors බලා ගන්න පුළුවන්. ඉතින් battery capacity ගැන කතා කරත් වාට milliamp power 5100ක battery capacity එකක් තමයි තියෙනවාට ආසන්න වශයෙන් දවස් දෙකක වගේ උපරිම max out පාවිච්චියක් ගන්න පුළුවන්කම තියෙනවා කියලා ඉතින් අපිට ඕනල සඳහන් කරලා තියෙනවා. ඉතින් වා ගේම් වලට ගන්නවා නම් ඉතින් ඒක හොඳටම වෙනස් වීමක් වෙනවා. එතකොට charging speed එක ගැන කතා කරත් වාට 40 watt fast charging තමයි ඉතින් එහෙම නැත්නම් 40 watt වාට turbo charging තමයි ඉතින් මේකට සඳහන් කරලා තියෙන්නේ ඕනල සඳහන් කරන විදිහට. එතකොට charging speed එක ගැන කතා කරොත් ආසන්න වශයෙන් වාට හරියට විනාඩි 58ක් නැත්නම් වාට පැයක් වගේ යද්දි 100% full charge කරගන්න පුළුවන්කම තියෙනවා charging speed එක විදිහට. ඉතින් මේ device එකේ තියෙන price එක කොහොමද? price එක ගැන කතා කරොත් ඉතින් වාට අනිවාර්යයෙන්ම මේ channel එක අලුත් කෙනෙක් විසාම YouTube channel එක subscribe කරන්න. ඉතින් වා වීඩියෝ බලන වෙලාවට මේ phone එක ශ්‍රී ලංකාවේ තියෙන්නත් පුළුවන්කම තියෙනවා නැති වෙන්නත් පුළුවන්කම තියෙනවා. ඉතින් වාට සඳහන් කරන්න ගෙන ආවේ ඉතින් මේ phone එකේ තියෙන specifications කොහොමද කියන එක ගැන තමයි. average price එක ගැන කතා කරත් වාට phone එකේ පරණ price එක තමයි රුපියල් 68000 වගේ price range එකක්. වීඩියෝ බලන වෙලාවට price range එක වෙනස් වීමක් වෙන්න ඉඩ තියෙනවා. මොකද 6GB සහ 8GB RAM තමයි ඉතින් මේ phone එකේ RAM සහ ROM තියෙන්නේ 128GB සහ 256 විදිහට. එතකොට අලුත් ප්‍රයිස් එක ගැන කතා කරලා අපිට රුපියල් 1,20,000ට වගේ සාමාන්‍ය ප්‍රයිස් එකක් තමයි මේ ෆෝන් එකේ අලුත්ම ප්‍රයිස් එක විදිහට තියෙන්නේ. ඉතින් ඔයා වීඩියෝ බලන වෙලාවට මේ ප්‍රයිස් එකත් වෙනස් වෙලා තියෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔන්න ඔය දේවල් තමයි ෆෝන් එකේ තියෙන ප්‍රධානම කරුණු ටික. ඉතින් ඔයාලට මේ වීඩියෝ එකෙන් කතා කරන්න තියෙන. ඉතින් අනිවාර්යයෙන් වීඩියෝ හොඳයි like කරලා කමෙන්ට් කරන්න. ඉතින් අනිවාර්යයෙන්ම channel එක අලුත් කෙනෙක් විසාම YouTube channel එක subscribe කරන්න. ඉතින් තවත් සුපිරි මෙන්න මේ වගේ සුපිරි ෆෝන් රේඩියෝ එකේනවා. ඉතින් කොට බසන්නේ දෙවියටයි පරිස්සමෙන්ම ඉන්න.